ලිවීමක් කරනවා. ඒ නිසා සටහන් ලියන්න වෙනම පොතක් පාවිච්චි කරන්න CR පොතක් වගේ පාවිච්චි කරන්න පුළුවන් නම් වඩා හොඳයි. ඊළඟට ඕගොල්ලන්ගේ ටෙක්ස්ට් බුක් එක මං හිතන්නේ තාම ටෙක්ස්ට් බුක් එක ලැබිලා නැහැ. නැතුව ඇති අච්චු පොත ඉස්කෝලෙන් ඕගොල්ලන්ට ලැබෙයි. එතකන් මම දාලා තියෙනවා link එකක් WhatsApp group එකට. මේ link එක හරහා ගිහිල්ලා ඔයගොල්ලන්ට පුළුවන් ඒ ටෙක්ස්ට් බුක් එක බලන්න, ඒකේ ඇක්ටිවිටීස් කරන්න, ඒ වගේ දේවල් කරන්න පුළුවන්කම තියෙනවා. ඒ නිසා හැමෝම ටෙක්ස්ට් බුක් එක ඩවුන්ලෝඩ් කරලා තියාගන්න. මම අවශ්‍ය තැන් අවශ්‍ය පිටු කිව්වම ඔයගොල්ලෝ ඒවා එතනින් බලන්න පුළුවන්. හොඳයි. ඊළඟට දැන් පන්තිය සම්බන්ධයෙන් දැන් මම ගැන හඳුන්වීමක් කරොත් මම මගේ නම චන්දන. මම විද්‍යාපීඨයේ කතිකාචාර්යවරයෙක් විදිහට තමයි සේවය කරන්නේ. විද්‍යාපීඨ කියන එක මම හිතන්නේ ඔයගොල්ලෝ දන්නවා ඇති. ඔයගොල්ලන්ගේ ඉස්කෝලවල ගුරුවරු පුහුණු වීම කරන්නේ, ගුරුවරු හදන්නේ, බිහි කරන්නේ අපේ ආයතන හරහා තමයි. මේ විද්‍යාපීඨ හරහා තමයි ඔයගොල්ලන්ගේ ඉස්කෝලේට එන ගුරුවරු පුහුණු කිරීම ඒගොල්ලෝ අවශ්‍ය පුහුණුව ලබා දීම සිද්ධ වෙන්නේ අපේ ආයතන හරහා. හොඳයි. අපි එහෙනම් බලමු මේ මොනවද අපිට කරන්න තියෙන්නේ කියන එක. මුලින්ම විෂය නිර්දේශය හා සම්බන්ධ දේවල් කීපයක් මම හඳුන්වලා දෙන්නම්. ඒ සඳහා මම ස්ක්‍රීන් එක ෂෙයා කරනවා. මොනවා හරි පේන්නේ නැති, හරි ඇහෙන්නේ නැති, හරි ගැටලු තියෙනවා නම් මට chat box එක හරහා කතා කරලා කියනවා නම් වඩා හොඳයි. highly appreciate කරනවා කතා කරලා කියනවා නම්. එහෙම නැත්නම් chat box එක හරහා හරි message එකක් දාන්න. හොඳයි. එතන මේ තියෙන්නේ අපේ පොත තොරතුරු හා sannivedana තාක්ෂණයේ 10 ශ්‍රේණිය කියන පොත. මේකේ අපි බලමු මුලින්ම කරන්න තියෙන කොටස් ටික. පරිච්ඡේද 9ක් තියෙනවා කරන්න අපිට. මෙන්න මේ කොටස් 9 තමයි අපි මේ වසර තුල කරන්න බලාපොරොත්තු වෙන්නේ. right? ඒකේ පළවෙනි පාඩම විදිහට තියෙන්නේ තොරතුරු හා sannivedana තාක්ෂණය කියන එක. මේ තොරතුරු හා sannivedana තාක්ෂණය කියන පාඩම යටතේ අපි ඉගෙන ගන්නවා දත්ත කියන්නේ මොනවද, තොරතුරු කියන්නේ මොනවද, ඒ වගේ දේවල්. අපි මුලින්ම ඉගෙන ගන්නේ දත්ත සහ තොරතුරු. ඒවා අතර වෙනස්කම්, ඒ වගේ ලක්ෂණ, දත්ත හදාගන්න කොහොමද, අන්න ඒ වගේ දේවල් අපි මුලින්ම සාකච්ඡා කරනවා. එතකොට ඊළඟට මේ පාඩමේ තියෙනවා තොරතුරු හා sannivedana තාක්ෂණයේ යෙදුම් ඇප්ලිකේෂන් අපි හඳුනා ගන්න ඕනේ. කොහාටද ඒවා යොදන්නේ? විවිධ තැන් තියෙනවා. දැන් බැංකුවක් ගත්තොත් තොරතුරු හා sannivedana තාක්ෂණයේ යෙදුම් ගණනාවක් තියෙනවා. අධ්‍යාපනය තුලත් තියෙනවා. අපි මේ ඉගෙන ගන්න දේවල් තුලත් තියෙනවා. ඒ විදිහට තොරතුරු තාක්ෂණයේ යෙදෙන්නේ කොහෙද කියලා ඉගෙන ගන්නවා. ඒ වගේම පළවෙනි පරිච්ඡේදයේ වෙන් වෙනවා මේ පරිගණකය පිළිබඳව ඉතිහාසය. පරිගණකයේ ඉතිහාසය ගැන ඉගෙන ගන්නත් අපිට සිදු වෙනවා මේ පළවෙනි පරිච්ඡේදයේ යටතේ. එතකොට මුල් chapter එක පළවෙනි පරිච්ඡේදයේ තුල අපි ඉගෙන ගන්නවා දත්ත හා තොරතුරු හා සම්බන්ධ දේවල්. ඊට පස්සේ තොරතුරු sannivedanයේ යෙදුම් ගැන ඉගෙන ගන්නවා. ඊට පස්සේ ඉතිහාසය ගැන අපි ඉගෙන ගන්නවා. හොඳයි. ඊළඟට දෙවෙනි පරිච්ඡේදයේ විදිහට තියෙන්නේ මේ පරිගණකය හඳුනා ගනිමු කියලා. පරිගණකය හඳුනා ගනිමු. එතන මේ අපි දන්නවා අපි ගාව තියෙන පරිගණකය සමහර විට ඕගොල්ලෝ ගාව පරිගණක තියෙනවා. ලැප්ටොප් යන්ත්‍ර තියෙනවා, ඩෙස්ක්ටොප් වගේ ඒවා. ඉස්කෝලේ ලැබ් එකට ගියපුවාම ලොකු පරිගණක පේනවා අපිට. right? ඉතින් මේ පරිගණකය හැදිලා තියෙන්නේ කොහොමද? ඒකට සම්බන්ධ කරලා තියෙන උපාංග මොනවද? නේ?
අපි දත්ත වගේ දේවල් ඇතුලේ ස්ටෝර් කරගන්නේ කොහොමද? මෙමරි කියන්නේ මොනවද? හරි. අන්න ඒ වගේ දේවල් පරිගණකය හා සම්බන්ධ මූලික කරුණු අපි ඉගෙන ගන්නේ මෙන්න මේ දෙවෙනි පරිච්ඡේදය තුල. ඊළඟට දෙවෙනි පරිච්ඡේදය ඉවර වුණාම තුන්වෙනි පරිච්ඡේදයෙන් අපි ඉගෙන ගන්නවා පරිගණක පද්ධතියේ දත්ත නිරූපණයට භාවිතා කරන ක්‍රම. සාමාන්‍යයෙන් අපි දන්නවා පරිගණකයක් කියන එක අපිට කතා කරලා දෙයක් කියන්න බෑ. මේක කරන්න අර්ක කරන්න ගණන් දෙකක් එකතු කරලා දෙන්න කිව්වට පරිගණකයට කරන්න බෑ. එයාට අපි කියන දේවල් තේරෙන්නේ නැහැ. අපි ටයිප් කරන ඒවා තේරෙන්නේ නැහැ. පරිගණකයට තේරෙන්නේ එක්තරා භාෂාවක් තියෙනවා. එක්තරා අංකන ක්‍රමයක් තියෙනවා. මෙන්න මේ අංකන ක්‍රමයත් එක්ක වැඩ කිරීම තමයි තුන්වෙනි පරිච්ඡේදයේදී සිද්ධ වෙන්නේ. පරිගණකයේ තුල නිරූපණය වන දත්ත නිරූපණය කරන්න තියෙනවා සංඛ්‍යා පද්ධතියක්. අන්නේ සංඛ්‍යා පද්ධතිය හා කරුණු අපි ඉගෙන ගන්නවා තුන්වෙනි පරිච්ඡේදය තුල. ඊළඟ හතරවෙනි පරිච්ඡේදය නම් කරනවා තාර්කික හා ద్వාර බූලීය බීජ තර්කය කියලා. එතනදී දැන් මේ සමහර සිංහල වචන අපි කතා කරද්දී ඊට වඩා ඔයගොල්ලෝ ෆැමිලියර් ඇති මේ වගේ මේ ඉංග්‍රීසි ටර්ම්. දැන් ලොජික් ගේට් කිව්වම අපිට ඒක ෆැමිලියර්. සමහර විට ඔයගොල්ලෝ විද්‍යාව වගේ විෂයන් වලත් මේක කරනවා. හරි. බූලියන් ඇල්ජීබ්‍රා කිව්වහම අපි දන්නවා සමහර විට. දැන් මේකේ කෙලින්ම සිංහල ටර්ම් එක තියෙන්නේ තාර්කික ద్వාර සහ බූලීය බීජගණිතය. පරිගණකයේ ඇතුලේ මේ පරිපත සකස් කරලා තියෙන්නේ කොහොමද? පරිපත වර්ග මොනවද තියෙන්නේ? පරිපත එකිනෙකට සම්බන්ධ කරන්නේ කොහොමද? ඒ වගේ කරුණු කාරණා සාකච්ඡා කරනවා හතරවෙනි පරිච්ඡේදය තුල. ඊළඟට පස්වෙනි එක නම් කරනවා මෙහෙයුම් පද්ධති කියලා. අපි කියනවා මම අර ඉස්සෙල්ලා කිව්වා වගේ ඔයගොල්ලෝ ෆැමිලිය අහලා තියෙන ටර්ම් එක තමයි ඔපරේටින් සිස්ටම් කියන එක. ඔපරේටින් සිස්ටම්. නැත්නම් අහලා ඇති Windows කියලා. එහෙම නැත්නම් Linux ඒ වගේ දේවල් Android, Unix, right? මෙන්න මේවා වචන අහලා ඇති. ඉතින් මේවා ඔක්කොම මේ උදාහරණ මම කිව්වේ මෙහෙයුම් පද්ධති සඳහා. එතකොට අපි ඉගෙන ගන්නවා මේ පස්වෙනි පරිච්ඡේදය හරහා මේ මෙහෙයුම් පද්ධතියක් කියන්නේ මොකක්ද? ඒක හැදිලා තියෙන්නේ කොහොමද? ඒකේ ෆන්ක්ෂන්ස් ක්‍රියාවලීන් මොනවද? ක්‍රියාකාරකම් මොනවද? මොන වගේ ඔපරේටින් නැත්නම් මෙහෙයුම් පද්ධතිද අපි පරිගණක වල භාවිතා කරන්නේ? හරි. මේ වගේ කරුණු රාශියක් අපි ඉගෙන ගන්නවා පස්වෙනි පරිච්ඡේදය තුල. ඊට පස්සේ 6 7 8 9 කියන මේ පරිච්ඡේද හතරම ප්‍රැක්ටිකල් ප්‍රායෝගික දේවල් තමයි සම්බන්ධ කරලා තියෙන්නේ. පරිගණකයක් හා සම්බන්ධව අපි වැඩ කරනකොට ඒකේ ප්‍රැක්ටිකලි ප්‍රායෝගිකව අපිට යම් යම් දේවල් කරන්න ඕනේ. නේ? අන්න ඒ හා සම්බන්ධ කාරණා හතරක් තමයි 6 7 8 9 කියන පරිච්ඡේද වලින් කෙරෙන්නේ. දැන් වදන් සැකසීම අපි කියනවා word processing කියලා. පරිගණකයේ භාවිතා කරලා අපි කොහොමද ලියුමක් හදන්නේ? නිවුස් එකක් ලියාගන්නේ, නෝටිස් එකක් හදාගන්නේ කොහොමද? ඒ වගේ දේවල් අපි සාකච්ඡා කරනවා මේ වදන් සැකසීම හරහා. අපි ඉගෙන ගන්නවා ප්‍රායෝගිකව ප්‍රැක්ටිකලි ඉගෙන ගන්නවා කොහොමද මේ වදන් සැකසීම කරන්නේ කියන එක. ඒ සඳහා භාවිතා කරනවා MS Word කියන software එක. Word හරහා විවිධ දේවල් අපි ඉගෙන ගන්නවා මේ පාඩම යටතේ. ඊට පස්සේ පරිගණකයේ භාවිතා කරලා ගණන් හදන්න ඕනේ. විද්‍යුත් පැතුරුම්පත් අපි ඉංග්‍රීසියෙන් කියනවා ස්ප්‍රෙඩ්ෂීට් කියලා. විද්‍යුත් පැතුරුම්පත් මේවා තියෙන්නේ විද්‍යුත් පැතුරුම්පත් තියෙන්නේ අපිට ගණන් හදන්න. එකතු කරන්න, අඩු කරන්න, වැඩි කරන්න වගේම ඊට එහාට ගිහිල්ලා යම් යම් සංකීර්ණ ගණිත කර්ම අපිට විසඳ ගන්න පුළුවන් විද්‍යුත් පැතුරුම්පත් හරහා. ඒ විතරක් නෙමෙයි ප්‍රස්ථාර අඳින්න. විවිධ දත්ත නිරූපණය කරන්න, ප්‍රස්ථාර හරහා නිරූපණය කරන්න. අන්න ඒවත් මෙතනදී අපි ඉගෙන ගන්නවා. ඊළඟට තියෙනවා තව 8 වෙනි එක ඉලෙක්ට්‍රොනික සමර්පණ. දැන් ඉස්සෙල්ලා කිව්වා වගේම මේ සිංහල වචනයට වඩා
ඕගොල්ලෝ අහලා ඇති ඉලෙක්ට්‍රොනික සමර්පණ කියන්නේ ප්‍රසන්ටේෂන් කියන එක. මොනවා හරි දෙයක් කිසියම් පිරිසක් ඉදිරියේ අපිට ඉදිරිපත් කරන්න ඕන නම් ප්‍රසන්ටේෂන් එකක් හදලා ඒක ආධාර කරගෙන ඒක ඉදිරිපත් කරන්න පුළුවන්. එතනදී අපි භාවිතා කරනවා PowerPoint. PowerPoint හරහා ස්ලයිඩ් ඇඩ් කරන්න, ඇනිමේෂන් ඇඩ් කරන්න, කලර්ස් වෙනස් කරන්න, ඒ වගේ විවිධ කරුණු අපි ඉගෙන ගන්නවා PowerPoint වලින්. right. ඊට පස්සේ අපේ පොතේ අන්තිම පරිච්ඡේදය තමයි දත්ත සමුදාය කියන එක. database කියලා අපි ඉංග්‍රීසියෙන් කියනවා. දත්ත සමුදායක් අපි කොහොමද පවත්වාගෙන යන්නේ පරිගණකය ආධාර කරගෙන. ඒ සඳහා භාවිතා කරන විශේෂ මෘදුකාංගයක් තියෙනවා MS Access කියලා. මෙන්න මේ Access භාවිතා කරලා දත්ත සමුදායක් කියලා කියන්නේ collection of data. කියන්නේ දත්ත එකතුවක්. දැන් පන්තියේ ළමයි 50ක් ඉන්නවා නම් ඒ පන්තියේ ඉන්න ළමයිගේ නම් ටික, වයස, ඉන්නේ කොහෙද, ඒ වගේ දේවල් ඔක්කොම එකතු කරලා අපි එක තැනක මේන්ටේන් කරනවා, නඩත්තු කරනවා. අපි කියනවා ඒකට දත්ත සමුදායක් කියලා. මෙන්න මේ දත්ත සමුදාය නඩත්තු කරන්න පරිගණකය කොහොමද භාවිතා කරන්නේ? අපි ඉගෙන ගන්නවා ඒ ගැන 9 වන පරිච්ඡේදයේදී. හොඳයි. ඔය සැකවින් මම විස්තර කරේ අපි කරන්න යන දේවල්. මේ ඔස්සේ තමයි අපේ පාඩම් ටික අපේ ප්‍රායෝගික දේවල් ඒවා සැලසුම් කරන්නේ මේ කරන ක්‍රියාකාරකම් මේ තියෙන පරිච්ඡේද ඔස්සේ. හොඳයි. ඔය ටික තමයි මූලික කරුණු ටික මට පාඩමක් පටන් ගන්න ඉස්සෙල්ලා ඔයගොල්ලන්ට අවබෝධ කරලා දෙන්න ඕනේ. ඒ අනුව අපිට පුළුවන් අපේ පළවෙනි පරිච්ඡේදය දැන් පටන් ගන්න. හොඳයි. එතකොට අපේ මේ විෂය දැන් අපි දෙසැම්බර් මාසේ අද ඉඳලම අපි පටන් ගන්නවා. ඊළඟ අවුරුද්දේ නොවැම්බර් මාසයේ වෙනකොට සම්පූර්ණයෙන්ම මේ විෂය නිර්දේශය මම ඉවර කරනවා මාසයක් කල් ඇතුව. එතකොට ඊට පෙර ඔයගොල්ලෝ ලියනවා වාර විභාග ලියනවා මාස 3න් 3ට. එතකොට මේ වාර විභාග වලට નિયમિત කොටස් ඒ අවස්ථා වලට අනුව ඒ කොටස් ඉවර කරගෙන යනවා. ඒ අනුව සෑම වාර විභාගයකටම අවශ්‍ය දේවලු අවසානයේ අපේ ලොකුම ටාගට් එක වෙන්නේ O level විභාගය. දැන් grade 10 ඉවර වෙලා ඊට පස්සේ 11 පන්තියත් ඉවර වුණාම තව අවුරුදු 2ක් අවසානයේ ඕගොල්ලෝ ලියනවා ලොකු විභාගයකට. සාමාන්‍ය පෙළ. මේ සාමාන්‍ය පෙළ විභාගයේ ප්‍රශ්න වලින් 150ක්ම එන්නේ මෙන්න මේ කරුණු වලින්. සමහර විට ඊටත් වැඩි 60ක් විතර වෙන්නේ මෙන්න මේ 10 වෙනි පන්තියේ පොතේ. ඒ නිසා ඉතා හොඳින් අපිට මේ කරුණු කාරණා අධ්‍යයනය කරන්න ඕනේ. මේක යන අතරතුර මම විවිධ ක්‍රියාකාරකම් කරනවා. ප්‍රශ්න පත්‍ර අපි ලංකාවේ විවිධ පාසල් වලින් හොයාගත්ත ප්‍රශ්න පත්‍ර තියෙනවා. ඒවා සම්බන්ධ කරලා ඔයගොල්ලන්ට මම දෙනවා ටියුටෝරියල්. ඒවා අපි කරනවා. ඒ එක්කම හැම පන්තියක් අවසන් වෙනකොටම බලාපොරොත්තු වෙනවා මේ අවසාන O level විභාගයේ තියෙන ප්‍රශ්න එකක් හෝ දෙකක් සාකච්ඡා කරන්න. හැම කොටසක්ම අවසන් වෙනකොට අපිට පුළුවන්කම ලැබෙනවා මේ O level විභාගයට අදාළ ප්‍රශ්න පත්‍රයේ ප්‍රශ්නයක් කරන්න පුළුවන්. කෙටි ප්‍රශ්නයක් හරි කරන්න පුළුවන්. හරිද? මේ ප්‍රශ්නේ අරගෙන මම ඔයගොල්ලෝ එක්ක ඒක කරනවා. හොඳයි. ඒ අනුව ඒ විදිහට තමයි අපි පන්තිය ඉදිරියට කරගෙන යන්නේ. කරගෙන යන අතරතුර සිද්ධ වෙන ගැටලු, මතුවන ගැටලු ඔයගොල්ලන්ට පුළුවන් මගෙන් කෙලින්ම අහන්න පුළුවන්. මයික් එක අන්මියුට් කරලා මගෙන් අහන්න පුළුවන්. එහෙම අහන්න බැරි නම් chat box එක හරහා මැසේජ් එකක් දාන්න. ඒ අනුව මම පුළුවන් හැම විටම ඔයගොල්ලන්ට උත්තරයක් ලබා දෙනවා. ඒ අහන ප්‍රශ්න හා සම්බන්ධ. හොඳයි. ඉතින් මම හිතනවා ඔය ටික ප්‍රමාණවත් මූලික දේවල් සම්බන්ධයෙන්. එහෙමනම් අපි පටන් ගමු පළවෙනි
පාඩම තොරතුරු හා sannivedana තාක්ෂණය කියන එක. හොඳයි ඒ සඳහා මම ඉදිරිපත් කරනවා මේක ඇත්තටම මම මේ ගැන්වීම කරන්නේ මේ සමර්පණ කියන එක. ඉස්සෙල්ලා හඳුන්වලා දුන්න වචනේ. සමර්පණ කියන්නේ ප්‍රසන්ටේෂන් එකක්. ප්‍රසන්ටේෂන් එකක් තමයි මමත් භාවිතා කරන්නේ. එතන මේ වගේ ප්‍රසන්ටේෂන් හදන්න ඕගොල්ලන්ට පුළුවන් වෙනවා අර සමර්පණ කියන පාඩම ඉවර වුණා. හොඳයි. එතකොට අපේ පාඩම තොරතුරු හා sannivedana තාක්ෂණය සටහන් පොතක් පාවිච්චි කරන්න කියලා මම කිව්වා. ලියා ගන්න මාතෘකාව තොරතුරු හා sannivedana තාක්ෂණය. right. එතන මේ පාඩමේ මුලින්ම අපි ඉගෙන ගන්න යන්නේ මේ දත්ත සහ තොරතුරු කියන එක. නේ? දැන් අපි ඒ ගැන යම් අදහසක් අපි ගාව තියෙනවා. දත්ත සහ තොරතුරු අපි අහලා තියෙනවා. දැන් අපි 7 8 9 කියන පන්තිවලදී තොරතුරු තාක්ෂණය කියන එක සමහර අය කරලා ඇති. ඒතර ඒ අනුව අපිට දත්ත සහ තොරතුරු කියන එක සම්බන්ධයෙන් පොඩි අදහසකුත් ඇති. කොහොම වුණත් අපි මෙතනදී හඳුනා ගන්න යනවා මේ දෙකේ වෙනස. මොනවද දත්ත කියන්නේ මොනවද තොරතුරු කියන්නේ. හොඳයි මුලින්ම බලමු දත්ත කියන ඒවා. දැන් දත්ත කියන එක අපි කියනවා සංවිධානය නොකරන ලද කරුණු. දත්ත කියන්නේ සංවිධානය නොකරන ලද කරුණු. අපිට දත්ත තව විදිහකට කියන්න පුළුවන් අමුද්‍රව්‍ය කියලා. නේ අපි දන්නවනේ අමුද්‍රව්‍ය මොන හරි දෙයක් හදන්න භාවිතා කරන ද්‍රව්‍ය වලට තමයි අපි කියන්නේ අමුද්‍රව්‍ය. නැත්නම් raw material කියලා කියනවා. අමුද්‍රව්‍ය. මේවා තමයි දත්ත. නේ දැන් උදාහරණයක් කැටියට අපි කේක් එකක් හදනවා කියමුකෝ. එහෙනම් ඒ කේක් එක හදන්න අපි භාවිතා කරන විවිධ ද්‍රව්‍ය තියෙනවා. සීනි, බිත්තර, බටර් නේ. ඕවා තමයි අමුද්‍රව්‍ය. එතන මේ අමුද්‍රව්‍ය කියන්නේ දත්ත, data. right? මේ data අපි අරගෙන ඒවා කලවම් කරලා හදනවා තව දෙයක්. අන්න ඒවට තමයි අපි කියන්නේ තොරතුරු කියලා. right? දත්ත සහ තොරතුරු ගැන අපි හොඳින් අවබෝධ කරගන්න ඕනේ. ඉස්සරහට තවත් දේවල් මම කියනවා. දත්ත හා තොරතුරු අවබෝධය පිණිස උදාහරණ හරහා මේ අවබෝධය අපි ලබා ගන්න ඕනේ. එතකොට දත්ත කියන්නේ සංවිධානය නොකරන ලද කරුණු. අමුද්‍රව්‍ය කියලත් අපිට හඳුන්වන්න පුළුවන්. මේ දත්ත දිහා බලලා අපිට තීරණ ගන්න බෑ. අන්න වැදගත් කතාවක් මම කිව්වා. තීරණ ගන්න බෑ. මොනවද තීරණ කියන්නේ? හිතලා බලන්න මොකද්ද? Taman අද දවසේ ගත්ත තීරණ මොනවද? දැන් මේ පන්තියට ඔන්ලයින් පන්තියට එනවද නැද්ද? ඔන්න තීරණයක්. තීරණයක් ගන්න අවස්ථාවක් ආවා. ඔන්ලයින් පන්තියට එනවද නැද්ද? එතකොට මේ පන්තියට එන්න තීරණය කරන්නේ ඕගොල්ලෝ භාවිතා කරපු සාධක මොනවද? වෙලාව. දැන් ඔන්න 5ට පන්තිය තියෙනවා කිව්වා 5ට වෙන පන්ති හිම තියෙනවද කියලා බැලුවා. නෑ වෙනත් පන්ති නෑ. එහෙනම් 5ට සම්බන්ධ වෙන්න පුළුවන්. ඊළඟට බලනවා කරන කෙනා කවුද? කවුද මේ මොකක්ද කරන්න යන්නේ? අන්න ඒවා තමයි දත්ත. අන්නේ දත්ත දිහා ඒවා තමයි ඔයගොල්ලෝ භාවිතා කරපු තොරතුරු. ඒවා තමයි තොරතුරු. ඒ තොරතුරු මත තමයි තීරණය කරේ අද පන්තියට සම්බන්ධ වෙනවා. නමුත් දත්ත දිහා බලලා අන්න ඒ වගේ තීරණ වලට එළඹෙන්න බෑ. දත්ත දිහා බලලා තීරණ වලට එළඹෙන්න බෑ. ඕගොල්ලෝ ඔක්කොම බැලුවේ තොරතුරු දිහා. අන්නේ තොරතුරු ටික බලලා තමයි තීරණය කරේ අද පන්තියට එනවා. අන්න ඒ වගේ දත්ත දිහා බලලා අපිට තීරණ ගන්න බෑ. නමුත් තොරතුරු දිහා බලලා තීරණ ගන්න පුළුවන්. ඔය දෙකේ වෙනස්කම් අපි එකින් එක හොඳින් අවබෝධ කරගන්න ඕනේ. නැවත මම කිව්වොත් දත්ත කියන්නේ සංවිධානය නොකරන ලද කරුණු. දත්ත කියන්නේ අමුද්‍රව්‍ය. දත්ත දිහා බලලා තීරණ ගන්න බෑ.
තොරතුරු කියන්නේ අනිත් පැත්තට සංවිධානය කරපු දේවල්. සංවිධානය කරන ලද. ඉස්සෙල්ලා කිව්වේ සංවිධානය නොකරන ලද. ඒවා දත්ත. තොරතුරු කියන්නේ සංවිධානය කරන ලද. හරි. ඒකේ අර්ථයක් තියෙනවා, මීනින්ග් එකක් තියෙනවා. හරි. දත්තවල එහෙම අර්ථයක් නැහැ. තොරතුරු වල තියෙනවා මීනින් එකක් තියෙනවා. අදහසක් තියෙනවා. ඒ වගේම තොරතුරක් බලලා අපිට පුළුවන් තීරණ වලට එළඹෙන්න පුළුවන්. තීරණ ගැනීමේ හැකියාව තියෙනවා තොරතුරු දිහා බලලා. හොඳයි. එතන දත්ත සහ තොරතුරු පිළිබඳව මූලික අදහස මම දුන්නා. දැන් මම දෙන්නම් සටහනක්. ඒක ලියා ගන්න, අනුමාතෘකාවක් යොදා ගන්න. දත්ත සහ තොරතුරු. දත්ත සහ තොරතුරු. දැන් ඕගොල්ලෝ මේක ලියා ගන්න. මම සාමාන්‍යයෙන් විනාඩි 2ක කාලයක් දෙනවා ලියා ගන්න. ඒ කාලය තුල ඕගොල්ලෝ ලියන්න උත්සාහ කරන්න. තවත් කාලය අවශ්‍ය නම් මට chat box එක හරහා දැනුම් දෙන්න. තව කාලය ඕනේ නැත්නම් ලියලා ඉවරයි කියලා ඒ වගේ අදහසක් chat box එක හරහා මට දාන්න. හොඳයි. ලියන්න. මුලින්ම දත්ත යටතේ ලියා ගන්න. දත්ත යනු සංවිධානය නොකරන ලද කරුණු වේ. මේවා වෙන් වශයෙන් ගත් කල අදහසක් නොමැති අංක අක්ෂර පින්තූර හෝ සලකුණු වේ. එබැවින් තීරණ ගැනීම වලට කියනවා තව නමක් නිගමන වලට එළඹීම. වරහන ඇතුලේ ලියන්න හෝ නිගමන වලට එළඹීමට වරහන වහලා සඳහා දත්ත භාවිතා කළ නොහැක.
හරි. ඊළඟට තියෙනවා තොරතුරු. තොරතුරු කියලා මාතෘකාවක් දාන්න. තොරතුරු තොරතුරු යනු සංවිධානය කරන ලද කරුණු වේ. සංවිධානය කරන අන්ඩර්ලයින් කරගන්න. සංවිධානය කරන අර ඉස්සෙල්ලා එකේ යටින් ඉරක් ඇඳ ගන්න සංවිධානය නොකරන කියන එක. දත්ත යටතේ ලියුපු එකේ අන්ඩර්ලයින් කරගන්න සංවිධානය නොකරන. දැන් තොරතුරු කියන එකේ අන්ඩර්ලයින් කරගන්න සංවිධානය කරන. සංවිධානය කරන ලද කරුණු වේ. දත්ත පිළිවෙලකට සකස් කිරීමෙන් දත්ත පිළිවෙලකට සකස් කිරීමෙන් පිළිවෙලකට සකස් කිරීමෙන් ලැබෙනුයේ තොරතුරුය. ලැබෙනුයේ තොරතුරුය. ලැබෙනුයේ තොරතුරුය. තොරතුරු හරහා එක හරහා එකයි එතන ස්ක්‍රීන් එක වලපුවම හරහා දෙකක් ඇති. තොරතුරු හරහා අර්ථවත් අදහසක් ඉදිරිපත් වන බැවින් අර්ථවත් අදහසක් ඉදිරිපත් වන බැවින් තීරණ ගැනීම් වලට භාවිතා කළ හැක. තීරණ ගැනීම් වලට භාවිතා කළ හැක. හොඳයි. මේක සම්පූර්ණ කරගත්තද? සම්පූර්ණ කරගත්තා නම් මට ඕකේ එකක් දාන්න chat box එක හරහා. ඉවරයි නම් සම්පූර්ණ කරගන්න. හොඳයි. අන්න ඒ වගේ chat box එක හරහා මට මාව දැනුවත් කරන්න යම් දේවල් මම අහනකොට. හොඳයි. බොහොම හොඳයි. හොඳයි. අපි තව දුරටත් දත්ත සහ තොරතුරු සම්බන්ධයෙන් මේ වෙනස හොඳින් අවබෝධ කරගන්න ඕනේ. ඒ නිසා අපි උදාහරණ කීපයක් බලමු. හොඳයි. පළවෙනි උදාහරණය 1 කියනවා විභාගයක් සඳහා පෙනී සිටි ළමුන්ගේ නම් සහ ඔවුන් ලබාගත් ලකුණු. මේකේ තියෙනවා රවි 45යි
28යි ඒ විදියට අමල් 77යි 66යි 34යි ඊට පස්සේ තව නමක් තියෙනවා විමල් 45යි 84යි 39යි 65යි ඔතන තියෙන්නේ නම් ටිකක් තියෙනවා අංක ටිකක් තියෙනවා කිසිම සංවිධානයක් එතන නැහැ නේ අපිට මේ ලකුණු ටික දිහා බලලා කියන්න බෑ කවුද පාස් වෙලා ඉන්නේ නේ රවි පාස්ද අමල් පාස්ද ඒගොල්ලන්ගේ ඇවරේජ් එක කොහොමද පන්තියේ ළමයි ලබාගත්තු සාමාන්‍ය අගය මොනවද විෂයන් ඒවා නැහැ මෙතන සංවිධානය කරලා නැහැ ඒ නිසා ඔය තියෙන්නේ දත්ත ටිකක් විතරයි සංවිධානය නොකරන ලද දත්ත තියෙන්නේ සංවිධානය කරපුවාම මොකද වෙන්න ඕනේ අපිට තීරණ ගන්න පුළුවන් වෙන්න ඕනේ ඔය ටික සංවිධානය කරයින් පස්සේ තමයි අපිට තොරතුරු ලැබෙන්නේ ইনফরমේෂන් කි ලැබෙන්නේ සංවිධානය කරපුවාම එහෙනම් ඒ තොරතුරු දිහා බලලා කියන්න ඕනේ රවි තමයි පන්තියේ පළවෙනියා right මේ තියෙන්නේ ගණිතයට සිංහල වලට පරිගණක වලට ඉතිහාසයට ලකුණු අමල් ඉතිහාසයට වැඩිම අරන් තියෙනවා ලකුණු 77ක් අන්න තොරතුරු ඒක සංවිධානය කරන්න ඕනේ සංවිධානය කරයින් පස්සේ තමයි අපිට තොරතුරු එකින් එක හොයාගන්න පුළුවන්කම ලැබෙන්නේ right ඉස්සෙල්ලා මේක ලියා ගන්න උදාහරණ එක කියලා දාලා ලියන්න උදාහරණ එක විභාගයක් සඳහා පෙනී සිටි ළමුන්ගේ නම් සහ ඔවුන් ලබාගත් ලකුණු කියලා දාලා ලියා ගන්න ඔය ලකුණු සෙට් එක නමුත් එක්ක හරි දැන් ඊළඟට ඔය තියෙන දත්ත ටිකක් දත්ත සංවිධානය කරයින් පස්සේ තමයි අපිට තොරතුරු ලැබෙන්නේ තොරතුරු වලින් කියන්න පුළුවන් තොරතුරක් නැත්නම් මේක සංවිධානය කරයින් පස්සේ අපිට ලැබෙන්නේ ලැබෙන එකට අපි කියනවා මාක් ෂීට් එකක් කියලා. ඔය තියෙන නිකන් ලකුණු. ඔය ලකුණු ටික සංවිධානය කරයින් පස්සේ අපි එකට කියනවා ලකුණු ලයිස්තුවක් මාක් ෂීට් එකක් කියලා කියනවා. right මම මාක් ෂීට් එකක් පෙන්නන්නම්. ඊට පෙර මෙන්න මේක ලියා ගන්න. මෙම ලකුණු ලයිස්තුව තුල පල්ලෙන් ලියන්න මෙම ලකුණු ලයිස්තුව තුල නම් සහ ලකුණු පමණක් පවතී. නම් සහ ලකුණු පමණක් පවතී. නම් සහ ලකුණු පමණක් පවතී. මෙය පරීක්ෂා කිරීමෙන්
සිසුන්ගේ සමත් අසමත් භාවය හෝ සිසුන්ගේ සමත් අසමත් භාවය හෝ ස්ථාන පැවසිය නොහැක. ස්ථාන 1 2 3 කියලා අපි කියන්නේ. පන්තියේ පළවෙනිය දෙවෙනිය ඒ වගේ ස්ථාන පැවසිය නොහැක. පැවසිය නොහැක. නමුත් ඉහත දත්ත පහත පරිදි සංවිධානාත්මකව සැකසූ විට පහත පරිදි සංවිධානාත්මකව සැකසූ විට සංවිධානාත්මකව සැකසූ විට මුළු ලකුණු කමා සාමාන්‍ය ලකුණු කමා ස්ථානය සාමාන්‍ය ලකුණු කමා ස්ථානය වැනි වැදගත් තොරතුරු පැහැදිලිව ලබාගත හැක. හරි. ඒතර එතනින් කියවෙනවා අර දත්ත සෙට් එක දත්ත සමූහය සංවිධානය කරයින් පස්සේ අපිට මුළු ලකුණු සාමාන්‍ය ලකුණු ස්ථානය වැනි තොරතුරු පැහැදිලිව ලබා ගන්න පුළුවන් කියලා. හොඳයි. සංවිධානය කරයින් පස්සේ මොන වගේද? ඔය දත්ත ටික සංවිධානය කරයින් පස්සේ මොන වගේද? හිතන්න බලන්න. මම ඉස්සෙල්ලා කිව්වා සංවිධානය කරයින් පස්සේ ඔක ලකුණු ටිකක් සංවිධානය කරයින් පස්සේ ඒක ලකුණු ලයිස්තුවක් බවට පත් වෙනවා. මාක් ෂීට් එකක්. එහෙනම් මොකද්ද කොහොමද මාක් ෂීට් එක ආකෘතියක් ගැන හිතන්න. මෙන්න මේ වගේ එකක්. ඔන්න සංවිධානය කරයින් පස්සේ දත්ත ටික තියෙන්නේ දැන් තොරතුරු බවට පත් වෙලා. දැන් ඔන්න නම කියන එක වෙනම තියෙනවා කොලම් එකක්. විෂයන් ටික තියෙනවා. දැන් දන්නවා ඔය 45 77 කියන්නේ ගණිතයට ගත්ත ලකුණු. 28 66 84 කියන්නේ විද්‍යාව. ඉංග්‍රීසි ලකුණු ටික තියෙනවා. ඒ වගේම සිංහල ලකුණු ටික මුළු ලකුණ තියෙනවා. දැන් මුළු ලකුණු ටික බලමු ගමන් අපිට කියන්න පුළුවන් විමල් තමයි වැඩිම ලකුණු අරන් තියෙන්නේ. පන්තිය පළවෙනියා විමල් ස්ථානය. බලලා කියන්න පුළුවන්. නේ? පන්තිය අන්තිමේ රවි. මොකද එයාගේ සාමාන්‍ය 46.25යි. ඔන්න තොරතුරු දැන් එකින් එක අපිට එනවා. අර දත්ත ටික අපි සංවිධානය කරා. හොඳයි. ඒක උදාහරණයක්. ඔය අපි පැහැදිලි කරේ ඔය මාක් ෂීට් එක ඔයගොල්ලෝ ඇඳගන්න. දත්ත ටික අර සංවිධානය කරායින් පස්සේ මොන වගේ ආකෘතියක්ද කියන එක තමයි උතනින් කියවෙන්නේ. ඒ නිසා ඔය ලයිස්තුව තොරතුරු ටික ඔය වගුව ඇඳ ගන්න ඕනේ. right. වගුව ඇඳ ගන්න මම කාලය දෙන්නම්. ඇඳලා ඉවරලා අර ඉස්සෙල්ලා වගේ ඕකේ කියලා දාන්න. ඉවර නම් ඉවරයි කියලා දාන්න chat box එකට.
වගුව ඇඳලා ඉවර නම් ඕකේ එකක් දාන්න. හොඳයි එක්කෙනෙක් නම් ඉවරයි කියලා තියෙනවා අනිත් අයත් හොඳයි මම හිතන්නේ හැමෝම දැන් ලියලා ඇති. එතන මේ උදාහරණයෙන් අපිට පැහැදිලි දත්ත සහ තොරතුරු අතර මේ අංක සහ වචන භාවිතයෙන් තමයි මේ දත්ත දීලා තියෙන්නේ. ඒවා සංවිධානය කරායින් පස්සේ තොරතුරු බවට පත්වීම. ඒතර යට වගුවෙන් තමයි තොරතුරු බවට පත්වීම පැහැදිලි කරලා තියෙන්නේ. ඒතර යට තියෙන වගුව තොරතුරු තියෙන්නේ අංක සහ වචන මත තමයි. දත්ත තියෙන්නේත් අතන අංක සහ වචන මත තමයි. නමුත් දත්තවලදී තේරුමක් නැහැ meaningless. නමුත් තොරතුරු වලදී එතන අර්ථයක් තියෙනවා. right. හොඳයි. දැන් මේ ටයිම් එකට වෙන ක්ලාසස් තියෙනවා නම් අපිට arrangement එකක් දාගන්න වෙනවා. කෙනෙක් මැසේජ් එකක් දාපු නිසා මම කියන්නේ එක පොඩි arrangement එකක් දාගන්න වෙනවා. පන්තියට සහභාගී වෙන්න වෙලා තමයි අපිට නෝට් එක ඔක්කොම ලබා ගන්න වෙන්නේ. රෙකෝඩින් එකක් නම් දාන්නේ නැහැ. ඔක්කොම පැහැදිලි කිරීම මේ පන්තිය වෙලාවේදී ඒ විදිහට මේ ආකාරයෙන්ම සිද්ධ වෙන නිසා. හොඳයි. අපි තව උදාහරණයකට යමු. මේවා ලියන්න ඕගොල්ලෝ කලබල වෙන්න එපා. හොඳින් මම කාලය දෙනවා. තමන්ගේ කාලය අරගෙන හොඳින් ඒවා ලියා ගන්න. අපිට ඕන තරම් කාලය තියෙනවා මේවා මේ විෂය නිර්දේශ කොටස් ඉවර කරන්න. ඒ නිසා ඒ ගැන ගැටලුවක් නැහැ. අපිට හැම කරුණක්ම හොඳින් අවබෝධ කරගන්න ඕනේ. මේවා මූලික කරුණු වුණාට මුළු පරිගණක තාක්ෂණයම රැඳිලා තියෙන්නේ මේ දත්ත සහ තොරතුරු මත. ඒ නිසා හොඳ අවබෝධයක් මෙතන තියෙන්න ඕනේ. හරි. අපි තව උදාහරණයක් බලමු. දැන් මේ අංක වලින් තමයි දත්ත සහ තොරතුරු අතර අපි වෙනස හඳුනා ගන්න උත්සාහ කරේ. දැන් බලන්න මේ වගේ රූප සටහනක් ආධාරයෙන් අපි දත්ත සහ තොරතුරු වල වෙනස හඳුනා ගන්න උත්සාහ කරමු. රූප සටහන. උදාහරණ 2 කියලා දාලා ලියා ගන්න. උදාහරණ 2 රූප සටහනක් ආධාරයෙන් දත්ත සහ තොරතුරු වල වෙනස හඳුනා ගැනීම. දත්ත සහ තොරතුරු වල වෙනස හඳුනා ගැනීම.
right දැන් බලන්න මේ ස්ක්‍රීන් එක රූප සටහන දිහා මෙන්න මම පින්තූරයක් පෙන්නුවා. දැන් ඔය පින්තූරේ ඉන්නේ පුද්ගලයෙක්. නමුත් ඔය පුද්ගලයා දිහා බලලා අපිට කියන්න බෑ මෙයා කවුද? කොයි වගේ කෙනෙක්ද? තනි පුද්ගලයෙක් පමණයි. අපිට එන්නේ එක දත්තයක්. මෙයා මේ තනි පුද්ගලයෙක් විතරයි. ඒ විදිහට තව කෙනෙක් බලන්න මේ ඉන්නේ කවුද? එයාත් තනි පුද්ගලයෙක්. මේ තව කෙනෙක්. එයාත් තනි පුද්ගලයෙක්. අපිට අදහසක් අර්ථයක් නැහැ. සාමාන්‍ය පුද්ගලයෙක් ඉන්නවා එච්චරයි. ඒක දත්ත. ඒ වගේ මේ තවත් පුද්ගලයෙක්. ඒකත් දත්තයක් විතරයි. right අපි මොකද කරන්නේ? ඔය තනි තනිව වෙන වෙනම හිටපු කට්ටිය පුද්ගලයෝ ටික අපි එකට එක්කහු කරනවා. මෙන්න මේ වගේ තියෙනවා. තිබ්බාම අපි දන්නවා දැන් මෙතන පවුලක්, ෆැමිලි එකක් කියන අදහස අර්ථය අපිට අපේ ඔළුවට එනවා. අර මේ පුද්ගලයන් වෙන වෙනම තිබ්බහම එහෙම අදහසක් ආවේ නැහැ. තනි තනිව තිබ්බහම අපිට එහෙම තොරතුරක් අපිට හිතා ගන්න බෑ. ඒතර ඒවා දත්ත. තනි තනිව තිබ්බහම දත්ත. එකට එක්කහු කරලා මේ වගේ අපි රූපයක් පෙන්නපුවාම මේක තොරතුරක්. ඒ විදිහට අපිට රූප අනුසාරයෙන් දත්ත සහ තොරතුරු බවට පත්වීම කියන එක හඳුනා ගන්නත් පුළුවන්. right. ඒතර මේක මේ රූප ඕගොල්ලෝ අඳින්න යන්න එපා. මේ රූප ටික මම එවන්නම්. ඊට පස්සේ එතන ඉඩ තියාගන්න ඒක අලව ගන්න. වාක්‍ය විතරක් ලියන්න. යට රූපේ අලවන්න ඉඩ තියාගෙන යට වාක්‍ය විතරක් ලියා ගන්න. පෞලක සමාජිකයින් ලියන්න යටින් අර රූප අලවන්න ඉඩ තියාගන්න. ඉඩ තියලා යටින් ලියන්න. පෞලක සමාජිකයින් wen wenව ගත් කල කවුරුන්ද යන වග හඳුනාගත නොහැකි උවත් එක්ව ගත් කල පවුලක් ලෙස නිගමනය කළ හැක. හොඳයි. right. ඒතර ඔය ආකාරයෙන් අපි උදාහරණ දෙක ඔස්සේ සාකච්ඡා කරේ රූප සටහන් ඔස්සේ දත්ත සහ තොරතුරු අතර වෙනස්කම හඳුනා ගන්න. හොඳයි. අපි තව උදාහරණයක් බලමු. උදාහරණය අංක 3. බලන්න මෙන්න මේ උදාහරණය. මේ තියෙන්නේ මේ නම්බර් එකක් ඔයගොල්ලන්ට පේනවා ඇති. මේ නම්බරේට අපි කියනවා ජාතික හැඳුනුම්පත් අංකය. ලංකාවේ පුරවැසියෙක්ගේ ජාතික හැඳුනුම්පත් අංකයේ ආකෘතියක් තමයි මේ තියෙන්නේ. මේ විදිහට තමයි තියෙන්නේ. දැන් තාම ඔයගොල්ලන්ට නම් ජාතික හැඳුනුම්පතක් නැතුව ඇති. නැහැ. ජාතික හැඳුනුම්පතක් ලැබුණාම ඒකේ අංකය මෙන්න මේ ආකෘතියේ තියෙන්නේ. දැන් අලුත් ඒවා නම් දැන් මේක ටිකක් පරණ ආකෘතියක් මේ තියෙන්නේ. අලුත්ම ආකෘති වල ඔයගොල්ලෝ කවදා හරි ගත්තාම මේ ෆෝමැට් එකේ මුලට එනවා තවත් ඩිජිට් දෙකක්, අකුරු දෙකක් එනවා. මේක පරණ ආකෘතියේ තියෙන්නේ ඉලක්කම්
9ක් තියෙන අක්ෂරයකුත් එක්ක. හොඳයි. එතකොට මේ මේ නම්බර් එක විතරක් මෙහෙම දැක්කට අපිට අදහසක් ගන්න බෑ. මේක නිකම්ම ඩෙන්ටි කාඩ් නම්බර් එකක් විතරයි. නමුත් මේක අපි විශ්ලේෂණය කරොත් එක එක ඩිජිටය වෙන වෙනම අරගෙන විශ්ලේෂණය කරොත් අපිට අර්ථයක් හඳුනා ගන්න පුළුවන්. මේ ජාතික හැඳුනුම්පත් අංකයේ පළවෙනි ඩිජිටයෙන් යම් දෙයක් කියවෙනවා. ඒක අපි හඳුනා ගන්න ඕනේ. පළවෙනි ඩිජිට දෙකෙන් යම් දෙයක් කියවෙනවා. ඒක අපි හඳුනා ගන්න ඕනේ. ඒක හඳුනාගත්තාන් පස්සේ යන්නේ ඒක මොකක්ද? අර්ථයක් තියෙනවා. දැන් මේ ජාතික හැඳුනුම්පත් අංකය අපි විශ්ලේෂණය කරොත් එimhe බලන්න පළවෙනි අංක දෙක බලන්න මේ යට තියෙන කොටුව මුල් අංක දෙක 74 රතු පාටින් කොටු කරලා තියෙන්නේ. එතනින් කියවෙන්නේ වර්ෂය. ඒ අදාළ පුද්ගලයා ඉපදුණු වර්ෂය, උපන් වර්ෂය. ඒතර ඩෙන්ටි කාඩ් දෙකේ පළවෙනි ඒ නම්බරේ පළවෙනි ඩිජිට් දෙක දිහා බලලා කියන්න පුළුවන් ඒ පුද්ගලයා ඉපදුනේ කොයි වර්ෂයේද කියලා. අන්න තොරතුරක්. උපන් වර්ෂය කියන්න පුළුවන්. ඒ විදිහට බලන්න දෙක දෙවෙනි ඩිජිට් තුන්වෙනි ඩිජිට් එක තුන්වෙනි ඩිජිටය හරහා අපිට කියන්න පුළුවන් ඒ පුද්ගලයාගේ ස්ත්‍රී පුරුෂ භාවය. ස්ත්‍රී පුරුෂ භාවය. එහෙනම් ඩෙන්ටි කාඩ් නම්බර් එක දිහා බලලා ඒ පුද්ගලයා පිරිමි පුද්ගලයෙක්ද ගැහැණු පුද්ගලයෙක්ද කියලා කියන්නත් පුළුවන්. ඒකට තියෙනවා ක්‍රමවේදයක්. මේ යට තියෙනවා බිංදුවේ ඉඳලා 4 එකක් නම්බර් එකක් නම්. තුන්වෙනි ඩිජිටයෙන් හැඟවෙන්නේ බිංදුවේ ඉඳලා 4. ඒ කියන්නේ බිංදුවේ 1 2 3 4 කියන නම්බර්ස් වලින් එකක් නම් පුරුෂයෙකුගේ හැඳුනුම්පතක් බව දැක්වේ. 5 ඉඳලා 9 නම් ස්ත්‍රී හැඳුනුම්පතක් බවට හඳුනා ගන්න පුළුවන්. අන්න ඒ විදිහට අපි තොරතුරු විශ්ලේෂණය කරලා දත්ත විශ්ලේෂණය කරලා තොරතුරු හොයා ගන්න පුළුවන්. දැන් ලියා ගන්න මේ උදාහරණය සහ රූප සටහනත් ඇඳ ගන්න ඕනේ. මුලින්ම ලියන්න උදාහරණය. උදාහරණ 3 කියලා දාලා ලියන්න. පහත සඳහන් අංකය පහත සඳහන් අංකය පුද්ගලයෙකුගේ ජාතික හැඳුනුම්පත් අංකය වේ. ජාතික හැඳුනුම්පත් අංකය වේ. පුද්ගලයෙකුගේ ජාතික හැඳුනුම්පත් අංකය වේ. එම අංකය දෙස මුලින්ම බැලූ විට කිසිදු අදහසක් ගෙන නොදේ. කිසිදු අදහසක් ගෙන නොදේ. කිසිදු අදහසක් ගෙන නොදේ.
නමුත් මුල සිට අංක වෙන වෙනම විශ්ලේෂණය කළ විට අංක වෙන වෙනම විශ්ලේෂණය කළ විට එම පුද්ගලයා උපන් වර්ෂය ස්ත්‍රී පුරුෂ භාවය වැනි කරුණු හඳුනාගත හැක. හරි. ඔයගොල්ලෝ මේ රූප සටහන ඇඳගන්න රූප සටහන ඇඳගෙන සම්පූර්ණ කරලා මට ඕකේ කරන්න ඉස්සෙල්ලා වගේ chat box එක හරහා ඕකේ එකක් දෙන්න. එක්කෙනෙක් ඕකේ අනිත් අයත් ලියා ගන්න මං කාලය දෙන්නම් අනිත් අයටත් ඕකේ කරන්න ලියලා ඉවර වෙලා ඕකේ කරන්න.
හොඳයි මං හිතන්නේ දැන් කීප දෙනෙක් ඕකේ කරලා තියෙනවා ලියලා ඉවර ඇති. එතකොට මේ උදාහරණේ හරහා තවත් අපි දත්ත සහ තොරතුරු අතර වෙනස තවදුරටත් හඳුනා ගත්තා. හොඳයි. ඊළඟට බලමු දැන් දත්ත සහ තොරතුරු දැන් සංවිධානය කරන්න ඕනේ. දත්ත සංවිධානය කරපුවාම තමයි තොරතුරු ලැබෙන්නේ. එහෙනම් මේ සංවිධානය කරන්නේ කොහොමද? දැන් මේ උදාහරණයක ඇනලයිස් කරා. දැන් ඉස්සෙල්ලා උදාහරණේ අපි එක එක පුද්ගලයෝ සංසන්දනය කරා. කම්පෙයාර් කරන එක. පළවෙනි උදාහරණයේදී අපි අංක ටික අරගෙන ඒකේ ඇවරේජ් එක හොයනවා ඒ වගේ දේවල් කරනවා. ඒක කරන්නේ කවුද? ඊළඟට අපිට එන්නේ මාතෘකාව තමා තොරතුරු පද්ධතියක් කියන්නේ මොකක්ද කියන එක. තොරතුරු පද්ධතියක්. ඇත්තටම තොරතුරු පද්ධතියක් කියලා කියන්නේ අර දත්ත අපි ඉස්සෙල්ලා හඳුනාගත්ත දත්ත තොරතුරු බවට පත් කරන්න භාවිතා කරන ඒකකය තමයි තොරතුරු පද්ධතියක් කියලා කියන්නේ. මොකක්ද තොරතුරු පද්ධතියක් කියලා කියන්නේ? දත්ත තොරතුරු බවට පත් කරන්න භාවිතා කරන යුනිට් එක. information system කියලා අපි ඉංග්‍රීසියෙන් කියනවා තොරතුරු පද්ධති. දැන් මෙතන තොරතුරු පද්ධති කියන වචනේ තියෙනවා පද්ධති කියලා වචනයක්. තොරතුරු අතහැරලා. තොරතුරු කියන එක අපි අමතක කරොත් තනි වචනයක් වෙනවා පද්ධති කියලා. මුලින්ම අපිට අදහසක් ඕනේ මේ පද්ධතියක් කියන්නේ මොකක්ද? ඒකකයක්. පද්ධතියක් කියන්නේ මොකක්ද? පද්ධතියක් කියලා කියන්නේ කිසියම් ද්‍රව්‍ය සමූහයක් එකට එක්කහුව වෙලා වැඩ කරනවා කිසියම් අරමුණක් සාක්ෂාත් කර ගැනීම සඳහා. ද්‍රව්‍ය සමූහයක් එකට එක්කහුව වෙලා වැඩ කරනවා මොකටද වැඩ කරන්නේ? කිසියම් අරමුණක් සාක්ෂාත් කර ගැනීම සඳහා. අන්න එවැනි තැනකට අපි කියනවා පද්ධතියක් කියලා. හරි දැන් උදාහරණයක් ගත්තොත් පද්ධතිය ඕනතරම් අපිට අඳුනා ගන්න පුළුවන්. දැන් පාසල් පද්ධතිය. ද්‍රව්‍ය සමූහයක එකතුවක් පාසල් පද්ධතිය කියන්නේ නේ. එතන ගුරුවරු ඉන්නවා, ළමයි ඉන්නවා, ගොඩනැගිලි තියෙනවා, පරිගණක තියෙනවා, ක්‍රීඩා උපකරණ තියෙනවා. නේ ද්‍රව්‍ය සමූහයක් පාසල කියන්නේ. එතන මේ ද්‍රව්‍ය සමූහයම එකට එක්කව වෙලා වැඩ කරනවා. මොකටද වැඩ කරන්නේ? හොඳ පුරවැසියෙකු බිහි කිරීම සඳහා. අවුට්පුට් එක වෙන්නේ ඒ සාමාන්‍ය පද්ධතියේ අවුට්පුට් එක හොඳ පුරවැසියෙක්. ඉන්පුට් වෙන්නේ නැත්තම් ද්‍රව්‍ය නැත්තම් දත්ත වෙන්නේ ගුරුවරු, ළමයි, ගොඩනැගිලි ඕවා තමයි දත්ත ටික. තොරතුරු වෙන්නේ හොඳ පුරවැසියා. සාමාන්‍ය පද්ධතියකට අපි දත්ත සහ තොරතුරු කියන එක සාමාන්‍යයෙන් කියන්නේ නැහැ. හරි අර තේරුම් ගැනීම සඳහා තමයි මම ඒක කිව්වේ. සාමාන්‍ය පද්ධති දැන් එකක් තමයි උදාහරණයක් තමයි කිව්වේ පාසල් පද්ධතිය. ඒ වගේ විශ්වවිද්‍යාල පද්ධතිය, හොස්පිටල් නේ, රේල්වේ ඒ වගේ පද්ධති ඕන තරම් අපිට අවට පරිසරයේ හඳුනා ගන්න පුළුවන්. ඒතර පද්ධතියේ සහ තොරතුරු පද්ධතියේ ප්‍රධාන වෙනස තමයි තොරතුරු පද්ධතියකින් අපිට ලැබෙන්නේ තොරතුරු. සාමාන්‍ය පද්ධතියකින් අපිට ලැබෙන්නේ සේවාවක් නැත්තම් භාණ්ඩයක්. පාසල් පද්ධතිය මොකක්ද ලැබෙන්නේ? හොඳ පුරවැසියා කියන්නේ මොකක්ද? එතන ප්‍රොඩක්ට් එකක්ද? ප්‍රොඩක්ට් එකක් නෙමෙයි. එතන මොකක්ද ලැබෙන්නේ? සර්විස් එකක්, සේවාවක්. ඉස්පිරිතාල පද්ධතිය කියන එකෙන් එතන සර්විස් එකක්. රේල්වේ කිව්වම සර්විස් එකක්. මොනවා හරි භාණ්ඩ නිෂ්පාදන දැන් අපි බේකරියක් ගත්තොත් එහෙම මොකද්ද පද්ධතිය? බේකරිය අවුට්පුට් එක මොකද්ද? පාන් නැත්තම් බනිස්. එතන ප්‍රොඩක්ට් එකක්. ඒක සාමාන්‍ය පද්ධතියක් කරහා අපිට ලැබෙන්නේ එක්ක සේවාවක් නැත්තම් නිෂ්පාදනයක්. නමුත් තොරතුරු පද්ධතියකදී අපිට ලැබෙන්නේ තොරතුරක්. අපිට තොරතුරු ලැබීම සඳහා දත්ත කියන ඒවා තොරතුරු පද්ධතියට දාන්න ඕනේ. තොරතුරු පද්ධතියට ඇතුළු කරන්න ඕනේ. දත්ත තොරතුරු පද්ධතියට ඇතුළු කරපුවාම තොරතුරු පද්ධතිය ඇතුලේ සිද්ධ වෙන යම් ක්‍රියාකාරීත්වයක් ඔස්සේ
තොරතුරු අපිට නිෂ්පාදනය කරලා දෙනවා. සාමාන්‍ය පද්ධතියක ගෙත් වෙන්නේ ඒ ටිකම තමයි. සාමාන්‍ය පද්ධතිය දැන් පාසල් පද්ධතියට අපි අතුල් කරන්නේ මොනවද? ගුරුවරු, ළමයි ටික, ගොඩනැගිලි, පරිගණක ටික ඔය ටික අපි අතුල් කරනවා. ඒතර පාසල් පද්ධතිය තුල සිද්ධ වෙනවා යම් ක්‍රියාකාරකම්. පද්ධතිය තුල ගුරුවරු පන්ති වලට යනවා, උගන්වනවා, ක්‍රීඩා කරනවා නේ. ඒ වගේ දේවල් සිද්ධ වෙනවා. ඔය ඔක්කොම දේවල් වලින් අවසානයේ අවුට්පුට් එක මොකක්ද? හොඳ පුරවැසියා. ඒක සාමාන්‍ය පද්ධතිය. තොරතුරු පද්ධතියකත් ඔය දෙයම සිද්ධ වෙනවා. එතනදී ඉන්පුට් වෙන්නේ අර ගුරුවරයා ළමයි වෙනුවට ඉන්පුට් කරන්නේ තොරතුරු පද්ධතියකදී ඇතුළු කරන්නේ දත්ත. අපි තවදුරටත් ඔක අපි හඳුනා ගමු. රූප සටහන් එහෙම දැක්කහම ඔයගොල්ලන්ට තව හොඳින් මේක පැහැදිලි වෙනවා. right මුලින්ම පද්ධතිය. මෙන්න මේක තමයි මම පැහැදිලි කරේ. පද්ධතියක් මුලින්ම ලියා ගන්න ඉස්සෙල්ලා බලන්න කියවන්න. පද්ධතියක් යනු කිසියම් කාර්යයක් ඉටු කර ගැනීම සඳහා එකිනෙකට සම්බන්ධ සංඝටක කිහිපයක එකතුවෙන් සෑදී ඇති ඒකකයකි. එකිනෙකට සම්බන්ධයි. හරි මෙතන උදාහරණය මම දීලා තියෙන්නේ පාසල් පද්ධතියම තමයි. ඒතර පාසල් පද්ධතියේ තුල පළදායි ශිෂ්‍යයෙකු බිහි කිරීමට ගුරුවරුන් සිසුන් වැනි මානව සම්පත් ගොඩනැගිලි පොත් පරිගණක වැනි භෞතික සම්පත් යන සංඝටක වලින් සෑදී ඇති ඒකකයක්. අන්න සාමාන්‍ය පද්ධතිය. ඔන්න ඔය සාමාන්‍ය පද්ධතියේ අදහසින් තමයි තොරතුරු පද්ධතිය එන්නේ. ඒකයි සාමාන්‍ය පද්ධතියක් මොකක්ද කියලා හැඳින්වීමක් කරේ. හරි මුලින්ම ওই ටික ලියා ගන්න. සාමාන්‍ය පද්ධතියක් කියන්නේ මොකක්ද කියන එක. හරි. ලියන්න ඕක ලියලා මට ඕකේ කරන්න.
ලියලා ඉවර වෙලා ඕකේ කරන්න. ඕකේ කියන්නේ එක්කෙනෙක් ඕකේ අනිත් අය හොඳයි. හොඳයි දැන් සම්පූර්ණ කරන්න ඇති. දැන් අපි බලමු තොරතුරු පද්ධතිය කියන එක. හරි. මෙතන පැහැදිලි කරනවා මේ තොරතුරු පද්ධතියක් කියන එක. තොරතුරු පද්ධතියක් කියන්නේ දත්ත සැකසීමට භාවිතා කළ හැකි පද්ධතියක්. දත්ත සැකසීමට අපි ඉස්සෙල්ලා ඉගෙන ගත්තා දත්ත කියන්නේ මොනවද? තොරතුරු කියන්නේ මොනවද? දත්ත සංවිධානය කරපුවාම තමයි තොරතුරු ලැබෙන්නේ. එහෙනම් දත්ත සංවිධානය කළ හැකි පද්ධතියකට තමයි අපි කියන්නේ තොරතුරු පද්ධතියක් කියලා. අපි ළඟ නොයෙකුත් ආකාරයට දත්ත තියෙනවා. ඔය දත්ත සකසන්න නැත්නම් සංවිධානය කරන්න පුළුවන් ඒකකේ තමයි තොරතුරු පද්ධතියක් කියලා කියන්නේ. දැන් අපි ඉස්සරහට ඉගෙන ගන්නවා පරිගණකය. පරිගණකය කියන්නේ තොරතුරු පද්ධතියක්. මොකද පරිගණකයට පුළුවන් අපි දෙන දත්ත සකසන්න, සංවිධානය කරන්න. කරලා විවිධ තොරතුරු අපිට පෙන්වන්න පරිගණකයට පුළුවන්. ඒ නිසා පරිගණකය කියන්නේ තොරතුරු පද්ධතියක් තමයි. පොදුවේ අපි තොරතුරු පද්ධතියක් විදිහට හඳුනා ගන්නවා දත්ත සැකසීමට භාවිතා කළ හැකි උපකරණය තමයි තොරතුරු පද්ධතිය කියලා කියන්නේ. දත්ත තොරතුරු බවට පත් කිරීමේදී මෙන්න මේ තොරතුරු පද්ධතිය ආශ්‍රිතව තියෙනවා ප්‍රධාන කාර්යයන් 4ක්. අපි දැනුවත් වෙන්න ඕනේ මේ ප්‍රධාන කාර්යයන් 4 මොනවද කියලා. තොරතුරු පද්ධතියක් ආශ්‍රිතව ක්‍රියාකාරකම් වල යෙදෙනකොට මේ ප්‍රධාන කාර්යයන් 4 අපිට හම්බ වෙනවා. බලන්න ප්‍රධාන කාර්යයන් 4 මම මෙතන දක්වලා තියෙනවා. රූප සටහනකුත් මම පෙන්නන්නම්. මෙන්න මෙතනින් තමයි ඔය කාර්යයන් 4 අපි හඳුනාගන්නේ. මුලින්ම ඔය මැද කොටුව අපි හිතමු තොරතුරු පද්ධතිය කියලා. තොරතුරු පද්ධතියට අවශ්‍ය දත්ත සැකසීමට අවශ්‍ය දත්ත ඉන්පුට් කරන්න ඕනේ. එහෙනම් ඉන්පුට් කියන්නේ එක කාර්යයක්. තොරතුරු පද්ධතියට අපි දත්ත ඉන්පුට් කරායින් පස්සේ නැත්තම් දත්ත ආදානය කරායින් පස්සේ තොරතුරු පද්ධතිය ඇතුලේ යම් ක්‍රියාවලියක් සිද්ධ වෙනවා. අර දත්ත වලට යම් ක්‍රියාවලියක් සිද්ධ වෙනවා. ඒකට අපි කියනවා සැකසීම කියලා. process වෙනවා. ඊළඟට process උනායින් පස්සේ අදාළ තොරතුරු නිෂ්පාදනය වෙනවා. නිෂ්පාදනය වෙච්ච තොරතුර අපිට පෙන්වන්න ඕනේ. අන්නේ පෙන්වීම තමයි ප්‍රතිදානය කියලා කියන්නේ. එතකොට ක්‍රියාකාරකම් 3ක් අපි හඳුනාගත්තා. තොරතුරු පද්ධතියට දත්ත ඇතුළු කරන්න ඕනේ. ඇතුළු කරායින් පස්සේ දත්ත සකසන්න ඕනේ. සැකසීම 2. සකසපු දත්ත අපිට පෙන්වන්න ඕනේ. ඒක 3 ප්‍රතිදානය. 4ක් තියෙනවා කියලා කිව්වා. මොකක්ද 4 වෙනි එක? කෙනෙකුට අයිඩෙන්ටිෆයි කරන්න පුළුවන්ද මේ රූප සටහන බලලා? 4 වෙනි එක මොකක්ද? දත්ත ආදානය කරායින් පස්සේ ඒ දත්ත දීර්ඝකාලීනව අපිට තවත් භාවිතා කරන්න ඕන නම් දත්ත ටික ස්ටෝර් කරගන්න එක තියාගෙන ඉන්න ඕනේ. ඒකට කියනවා අපි ගබඩා කිරීමේ ක්‍රියාවලිය කියලා. ස්ටෝරේජ්. අපි තොරතුරු පද්ධතියට ඇතුළු කරන දත්ත දීර්ඝකාලීනව තියාගෙන ඉන්න ඕනේ නම් අන්න ඒ සඳහා පහසුකම් මේ තොරතුරු පද්ධතිය තුල තිබිය යුතුයි. දීර්ඝකාලීනව තියාගෙන ඉන්නවට තමයි අපි කියන්නේ
ගබඩා කරගෙන ඉන්නවයි කියලා. අපි ඉංග්‍රීසියෙන් කියනවා storage කියලා. හොඳයි. අපි රූප සටහන අඳින්න ඉස්සෙල්ලා මේ ටික ලියා ගන්න ඕනේ. බලන්න දැන් ක්‍රියාවලිය 4. පළවෙනි ක්‍රියාවලිය මොකක්ද? ආදාන ක්‍රියාවලිය. දෙවෙනි ක්‍රියාවලිය මොකක්ද? සැකසීමේ ක්‍රියාවලිය. තුන්වෙනි එක ගබඩා කර ගැනීමේ ක්‍රියාවලිය. හතරවෙනි එක ප්‍රතිදාන ක්‍රියාවලිය. ඔන්න ඔය කාර්යයන් 4 තමයි තොරතුරු පද්ධතියක් ආශ්‍රිතව තිබෙන ප්‍රධාන කාර්යයන් 4. ලියා ගන්න ටික. තොරතුරු පද්ධති කියලා පොඩි මාතෘකාවක් දාලා ලියා ගන්න. තොරතුරු පද්ධති. දැන් යටින් ලියන්න දත්ත සැකසීමෙන් දත්ත සැකසීමෙන් තොරතුරු ලබාගත හැකි බව ඉහතින් ඉගෙන ගතිමු. තොරතුරු පද්ධතියක් යනු දත්ත සැකසීමට භාවිතා කළ හැකි එනම් දත්ත තොරතුරු බවට පරිවර්තනය කළ හැකි පද්ධතියක් වේ. දත්ත තොරතුරු බවට පත්කිරීමේදී තොරතුරු පද්ධතිය සතුව ප්‍රධාන කාර්යයන් 4ක් පවතී. එනම් එක ආදාන ක්‍රියාවලිය ඉංග්‍රීසි වචනයක් ලියාගන්න වරහන් ඇතුළේ ඉන්පුට් කියලා ආදාන ක්‍රියාවලිය. දෙක සැකසීමේ ක්‍රියාවලිය. තුන
ගබඩා කර ගැනීමේ ක්‍රියාවලිය 4 ප්‍රතිදාන ක්‍රියාවලිය හොඳයි සම්පූර්ණ කරගන්න නෝට් එක සම්පූර්ණ කරලා මට ඕකේ කරන්න හොඳයි ඔයගොල්ලෝ ඒක සම්පූර්ණයි ඊට පස්සේ මේ රූප සටහන අඳින්න මේ රූප සටහනත් ඇඳලා මට ඕකේ කියන්න රූප සටහන අඳින්න අනිත් අයත් අඳින්න එක්කෙනෙක් ඕකේ කරලා තියෙනවා තව කාලය ටිකක් දෙන්නම් අනිත් අයත් කම්ප්ලීට් කරන්න හැමෝම right හොඳයි මම හිතන්නේ රූප සටහන ඇඳගෙන ඉවරයි හැමෝම right අපිට ඊට පස්සේ මේ රූප සටහනට අදාළව ආදානය සැකසීම ප්‍රතිදානය සහ ස්ටෝරේජ් කියන එක සම්බන්ධයෙන් පොඩි හැඳින්වීමක් අවශ්‍යයි ඒක තමයි අපිට ඊළඟට කරන්න තියෙන්නේ හොඳයි අදට නියමිත පන්තිය මම මෙතනින් නතර කරන්න තමයි සූදානම් වෙන්නේ දැන් මට පොඩි ෆීඩ්බැක් එකක් දෙන්න බලන්න ඕගොල්ලන්ට මම කියනවා තේරෙනවද එහෙම නැත්නම් මොනවා හරි වෙනත් අදහසක් තියෙනවා නම් ඉදිරිපත් කරන්න පුළුවන් නැත්නම් chat box එක හරහා හරි කියන්න මොකද්ද තත්ත්වය කියලා තේරෙනවද මං කියන ඒවා හොඳයි right හොඳයි එහෙනම් හැමෝටම හොඳින් තේරෙනවා කියලා තමයි තියෙන්නේ ගැටලුවක් නැහැ ඔයගොල්ලෝ දැන් අපේ පන්තියට 4 දෙනෙක් තමයි දැන් සම්බන්ධ වෙලා ඉන්නේ ඔයගොල්ලන්ගේ යාළුවන්ට කියන්න ගිහිල්ලා මේකට සම්බන්ධ වෙන්න කියලා අපිට පන්තිය ඉදිරියට කරගෙන යන්න අවශ්‍ය නිසා තවත් කීප දෙනෙක් සම්බන්ධ වුණා නම් හොඳයි ඒ නිසා යාළුවන්ට කොහොමද අපේ පන්ති අපි දිගටම කරගෙන යනවා මේක කරගෙන යන අතරතුර අනිත් යාළුවන්ටත් කියන්න සම්බන්ධ වෙන්න කියලා. හොඳයි එහෙනම් බොහොම ස්තුතියි සහභාගී වුණාට. Thank you very much for the participation.
ඊළඟ සතියේ මේ ටයිම් එකම තමයි දිගටම තියෙන මේ ටයිම් එක තමයි. right okay එහෙනම් මම නතර කරනවා. thank you very much for the participation.